හරි. ආයුබෝවන් ළමයි, පොඩි පණිවිඩයකුත් එක්ක ආවේ. ඔයාලා දන්නවා ලංකාවේ ඔන්ලයින් විදියට කරගෙන යන එකම චිත්‍ර ක්ලාස් එක. දැන් ගොඩක් අයට ප්‍රශ්න තියෙනවා චිත්‍ර ක්ලාස් ඔන්ලයින් කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නෙත් එක්ක. ඉතින් 2025 අපේ ඒ ලෙවල් බැච් එක මේ වෙනකොට ඉවරයි. ඉවරයි කියන්නේ දැන් ඒ කට්ටිය එක්සෑම් එකේම ලියමින් පවතිනවා. හරි. එතකොට 2026 27 කියන ළමයි මේ වෙනකොට අපේ ක්ලාස් එකට ජොයින් වෙමින් පවතිනවා චිත්‍ර ක්ලාස් එකට. ඒ කියන්නේ චිත්‍ර ක්ලාස් එකේ යන වැඩ පොඩ්ඩක් බලලා කොහොමද ඒ කට්ටිය සැටිස්ෆයි නම් ඔන්න ඒ කට්ටිය ජොයින් වෙලා තියෙනවා. ඉතින් ඔයාලටත් තියෙන ඔන්න අවස්ථාවක් 2026 2027 කියන මෙන්න මේ අවුරුදු දෙකේ ඔයා එක්සෑම් කරනවා නම් අපේ ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් ඒ ලෙවල් ක්ලාස් එකක් විදිහට තමයි අපි කරගෙන යන්නේ. ඔයාලා දන්නවා ලංකාවේ එකම ඔන්ලයින් චිත්‍ර ක්ලාස් එක. මේකේ තියෙන වාසි ගැන, මේකේ තියෙන දේවල් ගැන ඔයාලට තියෙන පහසුකම් පිළිබඳව අනිවාර්යෙන් විස්තරයක් මම කරලා වීඩියෝස් දාලා තියෙනවා. ඒවා බලන්න පුළුවන්. ඇත්තටම කියනවා නම් පොඩි දෙයක් කිව්වොත් ඔයාලට මේකේ රෙකෝඩින්ග්ස් බැලීමේ හැකියාවක් තියෙනවා. හරි, ඒ කියන්නේ එකම පාඩම එක දවසේ ඔයා ෆිසිකල් ක්ලාස් එකට ගියොත් එක දවසේ ඔයා අහගන්නවනේ. හරි, ඒක අහගන්න බැරුවොත් ආයේ නෑ. හරි, මේකේ හැබැයි එහෙම නෑ පුතා. ඇති තරම් ඔයාලට බලන්න පුළුවන්, ඇති තරම් ඔයාලට අහන්න පුළුවන්. පාඩම මිස් වුණොත් නැවත වතාවක් බලන්න පුළුවන්. මේකේ රෙකෝඩින්ග්ස් මම නැවත වතාවක් දෙනවා. කලර් කරන එක වුණොත් ෆිසිකල් ගියොත් එකපාරයි, මේකේ බැලුවොත් ඇති තරම් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ පහසුකම් විශාල ප්‍රමාණයක් සලසලා තියෙනවා. ඉතින් එක්සෑම් එකට වුණත් බලන්න පුළුවන් ඔයාලට 2025 කොහොමද ප්‍රශ්න පත්‍රය ඇවිල්ලා තියෙන්නේ කියලා ඒ ලෙවල් චිත්‍රවලට. ඒත් එක්ක මම දීලා තියෙන අනුමාන ප්‍රශ්න පත්‍ර අවම පහක් දීලා තියෙනවා. ඒ පහත් එක්ක අරගෙන කම්පෙයාර් කරලා බැලුවොත් කෝකද ලේසි කෝකද අමාරු කියලා තීරණය කරන්න පුළුවන්. රයිට්. ඉතින් ඔය විදිහට තමයි අපේ ක්ලාස් එක ගැන පොඩි විස්තරයක් ඔයාලට කරන්න තියෙන්නේ. හරි, එහෙනම් ආයුබෝවන් හැම කෙනෙකුටම ක්ලාස් එකට සම්බන්ධ වෙනවා නම් කලින් වීඩියෝස් වලත් තියෙනවා නම්බර් එක. නැත්තම් මම දැන් කියන්නම් 076 31 24 388 076 31 24 388. කියන මෙන්න මේ නම්බර් එකට WhatsApp වලින් මැසේජ් එකක් දාන්න. WhatsApp වලින් මැසේජ් එකක් දාලා ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට අමතරව නෝමල් කෝල් එකක් ගත්තොත් ක්ලාස් එකේ විස්තර ටික දැනගන්න පුළුවන්. ඉතින් ඔයා දන්න යාළුවෝ, දන්න කියන යාළුවෝ, ඉගෙන ගන්න සහෝදර සහෝදරියෝ ඉන්නවා නම් ඒ කට්ටියට පුළුවන් මේක යොමු කරලා නිකන් YouTube එකේ කැරකිලා නිකන් බොරු වැඩක් කරන වෙලාවේ ඔයාලට පුළුවන් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න. ඉතින් ඔයාලට සීමිත කාලයක් තියෙන ඒ ලෙවල් කියන විභාගයට. ඉතින් ඒකට යන්න යන මේ ගමනට ඔයාලත් එකතු වෙන්න කියලා ඉතා සාදරයෙන් අපි ආරාධනා කරනවා. එහෙනම් හැම කෙනෙකුටම සුබම සුබ දවසක් වේවා. ආයුබෝවන්.